අනාගතයේදී ඔබේ ගෙදර බිත්තිවලටත් හුස්ම ගන්න පුළුවන් කිව්වොත් ඔබ විශ්වාස කරනවද? සාමාන්‍යයෙන් අපි තින්ත ආලේප කරන්නේ ගෙදර ලස්සන කරගන්න විතරයිනේ. හැබැයි දැන් තාක්ෂණය කොච්චර දියුණුද කියනවා නම් කාබන් උරා ගන්න තින්ත හරහා ඔබේ නිවසේ බිත්ති හතරටත් පුළුවන් වනාන්තරයක තියෙන ගස් වගේ ක්‍රියා කරන්න. සරලව කිව්වොත් ඔබේ නිවස ඇතුළත වාතය පිරිසිදු කරන ස්වභාවික පෙනහල්ලක් ඔබ විසින්ම නිර්මාණය කරගන්නවා. අපි ගොඩක් වෙලාවට නිවස ඇතුලේ ගත කරද්දි විවිධ රසායනික ද්‍රව්‍ය සහ ගෘහ භාණ්ඩ නිසා පිටවන අහිතකර වායුන් වලට නිරාවරණය වෙනවා. මේ තින්තවලට පුළුවන් ඒ විෂ වායුන් සහ අහිතකර ගන්ධයන් උරාගෙන වාතය ඉතාම නැවුම් මට්ටමක තියාගන්න. විශේෂයෙන්ම කුඩා දරුවන් සහ ශ්වසන අපහසුතා තියෙන අය ඉන්න නිවසකට මේක ලොකු ආශිර්වාදයක්. පුදුම හිතෙන කතාව තමයි මේ තින්ත ලීටර් කිහිපයක් බිත්තිය ආලේප කිරීමෙන් ලැබෙන සේවය හොඳින් වැඩුණු ලොකු ගහක් අවුරුද්ද පුරා කරන සේවයට සමාන වෙන එක. ඒ කියන්නේ ඔබේ මුළු නිවසම මේ තින්ත ආලේප කරොත් ඔබ නොදැනුවත්වම පරිසරයට ලොකු ගස් කිහිපයක සේවය ලබා දෙනවා වගේම විශාල කාබන් ප්‍රමාණයක් පරිසරයෙන් ඉවත් කරන්න දායක වෙනවා. ඉතින් ලස්සන ගැන විතරක් හිතන්නේ නැතුව තමන්ගේ පවුලේ අයගේ සෞඛ්‍ය ගැන, අපි ඉන්න මේ පරිසරයේ අනාගතය ගැනත් හිතන ඔබට මේක කදිම ආයෝජනයක්. තාක්ෂණය කියන්නේ හැමතිස්සෙම පරිසරය විනාශ කරන දෙයක් නෙමෙයි. මෙන්න මේ වගේ සොබාදහම රකින දේවලුත් තාක්ෂණයෙන් බිහි වෙනවා කියලා දකිද්දි ඇත්තටම සතුටුයි.